ආයිබෝවන් යාළුවනේ. අද අපි රසවත් චොක්ලට් කේක් එකක් හදන හැටි කියලා දෙන්නයි යන්නේ. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඔයාලා තවම අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම අපිව subscribe කරන්න. bell icon එකත් ඔබන්න අමතක කරන්න එපා. අද අපේ වීඩියෝ එකේ විශේෂත්වය තමයි oven එකක් නැති ඕනෑම කෙනෙකුට gas ලිපේ අවම බඩු ප්‍රමාණයකින් රසවත් chocolate icing cake එකක් හදාගන්න විදිය කියලා දෙන්න. මුලින්ම අපි යන්නේ කේක් එකට අවශ්‍ය පාන් පිටි ග්‍රෑම් 200යි, කොකෝ පවුඩර් ග්‍රෑම් 25යි, බේකින් සෝඩා තේ හැන්දි 1යි, බේකින් පවුඩර් තේ හැන්දි 2ක් ගෙන පෙනේරයකට දාලා දෙපාරක් හලා ගන්න ඕනේ. ඊට පස්සේ අපි භාජනයක් අරගෙන ඒකට බටර් ග්‍රෑම් 250ක් දාලා දී හැන්දකින් හොඳින් දිය වෙනකන් එක පැත්තකට කලවම් කරන්න ඕනේ. ඊට පස්සේ අපි සීනි ග්‍රෑම් 250ක් අරගෙන ඒක අපි කුඩු වෙනකම් බ්ලෙන්ඩර් කරගෙන දිය කරගත් බටර් මිශ්‍රණයට දමා කලවම් කරගන්න ඕනේ. මේ ආකාරයට හොඳින් කලවම් කරගත් පසු වැනිලා තේ හැන්දි 2ක් දමා නැවත කලවම් කරගන්න. තබා සාදා
සාදාගත් කේක් තැටිය මේ ආකාරයට කූලින් රැක්කේ කුඩ තියලා වාතය පිට නොවනසේ වසා ගන්න ඕනේ. කේක් තැටිය මේ ආකාරයට ලිපේ තැබීමට පෙර විනාඩි 10ක්වත් භාජනය රත් කරගන්න ඕනේ. විනාඩි 5ක් වැඩි ගින්දරින්ද සාමාන්‍ය කිරි එක්කර තැබූ ඩාර්ක් චොක්ලට් මිශ්‍රණය හොඳින් මේ ආකාරයට දිය කරගන්න ඕනේ. දැන් අපි සාදාගත් චොක්ලට් ගනාශයක කේක් එකට එක් කරගන්නයි යන්නේ. අයිසින් කරගත් කේක් එක උඩින් වෙන් කරගත් කේක් කොටස මේ ආකාරයට තබා සාදාගත් චොක්ලට් ගනාශයක මේ ලෙස උඩින් එක් කරගන්න ඕනේ. අවශ්‍ය නම් ග්‍රේට් කරගත් ඩාර්ක් චොක්ලට් ස්වල්පයක් කේක් එක උඩින් ඉහගත් පසු රසවත් මෙන්ම වඩාත් ලස්සන චොක්ලට් අයිසින් කේක් එකක් මේ විදිහට පිළිගන්වන්න පුළුවන්. ඔයාලා තවම අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම අපිව subscribe කරන්න. bell icon එකත් ඔබන්න අමතක කරන්න එපා.